පොඩි vlog එකක් ගේන්න හිතුවා. අද අපි යනවා හෙලිකොප්ටර් tour එකක් ඉන්න. හෙලිකොප්ටර් tour එකක්. අසෝල ගිනි කන්දර බලන්න. අපි ඉතින් පොඩි විනාඩි 7ක වගේ පොඩි vlog එකක් කරන්න යනවා. කලින් හෙලිකොප්ටර් දෙකක් තිබුණා. දැන් එකක් කඩන් වැටිලා. දැන් එකයි ඉතුරුලා තියෙන්නේ. අපිට වෙලා තියෙන්නේ ඒක නගින්න. දැන් අපි බලමු මේක. ඉවත් එහෙම මේ ඩුව එකට සම්ෆෝන් කියන්නේ විනාඩි 3ක කියන්නේ හරි විනාඩි 3ක ඩුව එකක් තියෙන. විනාඩි 3 ඩුව එකට ජපන් මුදලෙන් 8000ක් එනවා. ඒ වගේම විනාඩි 7ක ඩුව එකක් තියෙනවා. ඒක 12000ක් එනවා. ඉතින් ඔය වගේ පොඩි පැකේජ් දෙකක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඉතින් අසෝවට කොකක් යුෂුවල ඉන්නවා නම් ඇවිල්ලා බලන්න. ඉතින් අතරම හොඳයි. අපි ගිහින් බලමු. Aisa the helicopter tour again over the super man. ඇත්තටම මේ අපි අද ගියා ඉතින් ඇත්තටම කෙනෙක් 8000 ක් කල්ලුත් ඒ ගණන් කිව්වා ඉතින් මම නාය හැරුවේ. ඉතින් මම අසෝ වීඩියෝ 3ක් කරලා තියෙනවා. ඉතින් මේ හතරවෙනි වීඩියෝ එක අසෝ කරලා ගන්න. ගිනි කන්දරම ගොඩක් පාරක් ඇවිල්ලා තිනවා ඉතින්. අද තමයි මේ උඩින් හෙලිකොප්ටර් එකක බැලුවේ ඉතින් මට හිතෙනවා ඒක ඇත්තටම හොඳයි කියලා. ඉතින් ඉස්සරහ වීඩියෝ වල පොඩි
අපි දෙන්නගේ වීඩියෝස් ගොඩක් හම්බෙයි. ඉතින් ආය හම්බෙමු ගිහින් එන්න. good night. නෙමෙයිනේ. හරි. ගොඩක්ම එක්ස්ට්‍රා මාස්ටර් එකේ වගේ තමයි අපි දෙන්නගේ වීඩියෝ හම්බෙන්නේ.